අනේ මන්ද බං මේ සතිය වැටෙන්නෙම බුඩි. හෝදන ඉවරයක් නෑ. කොහෙන් ගිහින් නැවතුනත් අන්තිමට නවතින්නේ හෝදන තැනකමනේ. අනේ මං දන්නේ මේ සතිය නම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඉතින් ඔය ඔක්කොම හෝදන්න ඕන. අද නම් එච්චර නෑ හැබැයි. අපි එහෙනම් පටන් ගමු හෝදන්න. හෝදමු තව හෝදමු කියලා මේ පැත්තේ හේදුවා ඇති වගේ දැන් නම්. ඔය ඔක්කොම හෝදන්න ඕනේ. මොනවා කරන්නද ඉතින්? ගොඩ දවසකට පස්සේ තමයි හෝදන්නේ. අවුලකුත් නෑ ඉතින් ගානක් නෑ දැන්. ඉන්නකෝ ඔයාලට හෝදලා ඉවර වුණාම පෙන්නන්න බං. දැක්කම ලස්සන. ඔයින් ටොයින්. ඉතින් අපි හෝදද්දි ආයේ සින්ක් එකත් එක්කමයි හෝදන්නේ. අනිත් පැත්තට යන්න. ක්ෂණික ඒ පැත්තත් හෝදා දාලා ඉවර කරලා ඉක්මනට මේ වගේ තමයි ඉතින් ඔයාලට මතක ඇති ඉස්සරම මේවා තමයි කරේ. මේ ගොඩ දවසකට පස්සේ තමයි මට හෝදන්න සෙට් වුනේ. දැන් නම් හුරුත් නෑ වගේ. හුරු නෑ වගේ කියන්නේ එහෙම නෙමෙයි, හෝදනවා. හෝදන්නේ නැත්තේ නෑ. ඒ වුණාට මේ අර ගොඩ දවසකට පස්සේ හෝදද්දි හරි අමුතුයි. මොකද ස්ටෝස් එකේ වෙන ගොඩක් දවස් වැඩ කරේ. ඒ හින්දා දැන් පොඩ අතට නුහුරු වෙලාද මන් දන්නේ නෑ. ඔන්න මේ පැත්තත් ඉවර කරා, සිංකුත් ඉවරයි, වතුරත් අයින් කරා, මේ පැත්තේ සිංක් එකත් හරි, එහා පැත්තත් හෝදලා ඉවරයි, වයිපර් කරන් තියෙනවා. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි. ළඟදීම වීඩියෝ එකක් එන්න තියෙනවා ඕනම් එකේ. ඒ වීඩියෝ බලද්දි නම් උඹලට නෙමෙයි මටත් නඩේ. හරි එහෙනම් ආයෙ සෙට් වෙමු. බයි බයි.